සුබ දවසක් ඔයාලා හැමදෙනෙක්ටම ගොඩක් සාදරයෙන් පිළිගන්නවා CREATIVEARTLK YouTube channel එකේ තවත් brand new episode එකකට. අද වීඩියෝ එක ටිකක් විතර විශේෂ වීඩියෝ එකක්. මේක ටිකක් විතර නෙමෙයි ගොඩක් විශේෂ වීඩියෝ එකක්. ඔයා content creator කෙනෙක් නම් විශේෂයෙන්ම YouTube වලට ඔයා content create කරනවද? සමහරලාට ඔයා මේ විදි channel එකක් පටන් අරගෙන කරගෙන යන කෙනෙක් වෙන්න පුළුවන්. සමහරලාට ඉදිරියේදී channel එකක් පටන් ගන්න ආසාවෙන් ඉන්නව වෙන්න පුළුවන්. සමහර විට ඔයා channel එකක් පටන් අරගත්තත් views නැති හින්දා subscribe නැති හින්දා එච්චර audience එකක් ඔයාගේ content බලන්නේ නැති හින්දා ඔයා channel එක අතහැරලා දාලා ඇති. ඉතින් එහෙම දෙයක් තියෙනවා නම් එහෙම ප්‍රශ්නයක් තියෙනවා නම් අධෛර්යමත් වෙන්න එපා. මම අද වීඩියෝ එකෙන් කියන දේවල් තුලින් අනිවාර්යෙන්ම ඔයාලට හැකියාව තියෙනවා. ඔයාලගේ channel එක හොඳ growth එකක් ගන්න, ඒ වගේම හොඳ brand එකක් කරගන්න. ලෝකේ ගොඩක් content creators ලා ඉන්නවනේ, විශේෂයෙන්ම YouTube platform එකට content හදන අය. ඉතින් මේ content හදන අය එක එක strategies use කරනවා. මොකක්ද මේ strategy එකක් කියන්නේ? strategy එකක් කියන්නේ උපාය මාර්ගයක්. ඉතින් ඒ channel එක grow කරගන්න, ඒ channel එක brand එකක් කරගන්න, ඒ channel එකට sponsors ලව ගෙන්න ගන්න එක එක ක්‍රම පාවිච්චි කරනවා. මේ ක්‍රම අතරින් ඉතාමත් ප්‍රසිද්ධ ක්‍රමයක් තියෙනවා, නැත්නම් strategy එකක් තියෙනවා. ඒ strategy එක තමයි මම අද ඔයාලට කියලා දෙන්නේ. ඉතින් සමහර වෙලාවට අපි content කරද්දී අපේ content category එකක් cooking වෙන්න පුළුවන්, education වෙන්න පුළුවන්, tech වෙන්න පුළුවන්. ඉතින් මේ එක category එකක් යටතනේ අපි videos කරන්නේ. අද මම මේ කියලා දෙන strategy එක හරහා ඔයාලට සිද්ධ වෙනවා ඔයාලගේ content line up කරන්න categories තුනකට, නැත්නම් content types තුනකට. මේ types තුන ඔයාගේ content වලට include කරගත්තොත් අනිවාර්යෙන්ම ඔයාලට හැකියාව තියෙනවා. මොකක්ද? YouTube තුල සාර්ථක character එකක් වෙන්න. ඉතින් CREATIVEARTLK channel එකේ මේ YouTube කෙරුවාව කියන video series එක හරහා ඔයාලට YouTube සම්බන්ධව මම නිතරම දැනුම දෙන්න try කරන්නේ නිකන් YouTuber කෙනෙක් වෙන්න නෙමෙයි. මොකද පිට රටවල් වල ගත්තොත් මේ YouTube කියන එක standard industry එකක්. ඒ කියන්නේ අපේ ප්‍රධාන income එක හැටියට කරගෙන, නැත්නම් අපේ ප්‍රධාන profession එක, අපේ ප්‍රධාන වෘත්තිය හැටියට කරගෙන ජීවත් වෙන්න පුළුවන් ඉන්ඩස්ට්‍රි එකක් තමයි YouTube කියන්නේ. නමුත් අවාසනාවකට ලංකාවේ තාම එහෙම වෙලා නැහැ. එහෙම කරගත්තු අයත් ඉන්නවා. ඉතින් එහෙම කරගන්න නම් අනිවාර්යෙන්ම අපි success brand එකක් හදා ගන්න ඕන, success personality එකක් හදා ගන්න ඕන. ඉතින් මේ දේවල් වලට තමයි මේ හැම දෙයක්ම මම ඔයාලත් එක්ක share කරන්නේ. ඉතින් ටිකක් කතා කරත් වැඩි වගේනේ. අපි වැඩි කතා නැතුව යමු අද episode එකට. මම SG Fernandes. hot topic එක ගැන කතා කරන්න කලින් හැමෝටම මතක් කරනවා අපිව subscribe කරේ නැත්නම් මේ දැන්ම subscribe කරන්න. පුංචි වෙලාවක් ඔයාලට දෙන්නම්. මෙහෙම හැම වීඩියෝ එකකදීම ඔයාලට මතක් කරන්න reason එක තමයි මේ වෙද්දිත් ගොඩ දෙනෙක් 150කටත් වැඩි පිරිසක් අපිව subscribe නොකර තමයි videos බලන්නේ. ඉතින් subscribe කරා නම් මේ වෙද්දි සමහර විට CREATIVEARTLK channel එක ලක්ෂ 2 සීමාවත් ඉක්මවා ගිහිල්ලා තියෙන්න පුළුවන්. ඉතින් මම අද කතා කරන strategy එකේ ප්‍රධාන වශයෙන්ම content types තුනක් තියෙනවා. මොකද්ද මේ content types තුන? පළවෙනි content type එක තමයි hero content. දෙවැනි content type එක hub content. තුන්වෙනි content type එක තමයි help content. මොකක්ද මේ අහලා නැති වචන තුන සහ content types තුන? ඔයාලා සාමාන්‍යයෙන් දන්නේ education content type එක, නැත්නම් vlogging වෙන්න පුළුවන්, cooking වෙන්න පුළුවන්. මේවනේ main categories. මොකක්ද මේ තුන? මේ තුන කොහොමද අපේ channel එකට include කරන්නේ? මේ හරහා කොහොමද අපේ content create කරන්නේ? ඉතින් එහෙම content හදන්න නම් මේ තුන ගැන අපිට හොඳ අවබෝධයක් තියෙන්න ඕන. හරි. මොකක්ද මේ hero content කියන්නේ? hero content කියන්නේ අපි හිතමු අපි channel එකේ මොකක් හරි category එකක් සම්බන්ධ වෙන videos කරන්න, tech වෙන්න පුළුවන්, vlogging වෙන්න පුළුවන්, education වෙන්න පුළුවන්. ඉතින් මේකට සම්බන්ධ මොකක් හරි topic එකක් එළියේ නැත්නම් කාලීන කතා බහකට ලක් වෙනවා සහ වැඩි පිරිසක් මේ ගැන කතා වෙනවා. ඉතින් අපිට පුළුවන් මේ topic එක අලලා අපේ channel එකට damage නොවෙන්න content එකක් කරන්න. මොකද මේ topic එක ගැන ලොකු පිරිසක් අවධානයෙන් ඉන්න නිසා අපිට ලොකු audience එකකට අපේ content අරගෙන යෑමේ හැකියාව තියෙනවා සහ attraction එක ගන්න පුළුවන් අපේ channel එකට. ඉතින් මේක තමයි hero content එකක් කියන්නේ. ඉතින් hero content එකකට කාලීන මාතෘකාවක්ම වෙන්න ඕන නැහැ. අපේ channel එකේ මොකක් හරි special event එකක් තියෙනවා වෙන්න පුළුවන්, giveaway එකක් වෙන්න පුළුවන්. ඉතින් මේ ඕනම දෙයක් අපිට hero content එකක් විදිහට ගණන් ගන්න පුළුවන්. hero content එකේ මූලික අරමුණ තමයි ලොකු audience එකකට අපේ content අරන් යාම. ඉතින් මේ hero content එකට හැකියාව තියෙන ඔයාගේ channel එක දැන් ඉන්න තත්ත්වයට වඩා steps කිහිපයක්, step එකක් වෙන්න පුළුවන්, දෙකක් වෙන්න පුළුවන්. මේ විදිහට ඔයාගේ channel එකට ලොකු growth එකක් ලබා දෙන්න. හොඳම example එක අපි ගමුකෝ. singer කෙනෙක් ප්‍රසිද්ධ වුණේ. එයාගේ සින්දුව සෑහෙන audience එකකට ගියා. ඉතින් ඒක අනිවාර්යෙන්ම hero content එකක්. එයා නොහිතපු වෙලාවක එයාගේ content එකක් hero content එකක් විදිහට perform කරලා එයා
අරගෙන හිටපු නැති සබස්ක්‍රයිබර්ස්ලා ප්‍රමාණයක් එයා නොදැන හිටපු ඔඩියන්ස් එකක් එයා වෙත ගෙන්න ගන්න හැකියාව ලැබුණා. ඉතින් මේ විදිහට වාට කාලීන දෙයක් ටාගට් කරලා නැත්නම් මොකක් හරි ස්පෙෂල් ටොපික් එකක් ටාගට් කරලා ඔයා අනුමාන කරනවා නම් මේකට ලොකු ඔඩියන්ස් එකක් ඉන්නවා. සමහරලාට අනුමාන නෙමෙයි. ඔයා මේක ගැන කැල්කියුලේෂන් කරලා ඔයා මේ ගැන රිසර්ච් කරලා ඔයා ඒ විදිහට හොයලා බලලා ලොකු ඔඩියන්ස් එකක් ඉන්නවා කියලා දැනගෙන ස්පෙෂල් කන්ටෙන්ට් එකක් කරනවා. ඉතින් මේක තමයි හීරෝ කන්ටෙන්ට් ගණයට අයිති වෙන්නේ. ඒ වගේම මතක තියාගන්න මේ හීරෝ කන්ටෙන්ට් එකක් කියන්නේ ඔයාගේ channel එක කියන්නේ රෙගියුලර් කන්ටෙන්ට් එකක් නෙවෙයි. හීරෝ කන්ටෙන්ට් එකක් කියන්නේ අර වගේ ස්පෙෂල් ටොපික් එකක්, ස්පෙෂල් සිද්ධියක් අලලා කරන වීඩියෝ එකක්. හැබැයි මෙහෙම වෙන්න පුළුවන්. සමහර වෙලාවට ඔයාගේ channel එකේ රෙගියුලර් කරන කන්ටෙන්ට් එකක් හීරෝ කන්ටෙන්ට් එකක් විදිහට perform කරන්න පුළුවන්. අර මං කලින් කියපු example එකේ සිංගර්ගේ ඉන්සිඩන්ට් එකේදී එයා normal cover song එකක් කරේ. හැබැයි ඒක හිතපු නැති විදිහට viral ගිහිල්ලා ඒක හීරෝ කන්ටෙන්ට් එකක් විදිහට perform කරා. සමහර විට ඔයා හීරෝ කන්ටෙන්ට් එකක් plan කරලම කරනවා කියලා හිතමුකෝ. ඔයා audience එකක් ඉන්නවා කියලා දන්නවා සහ කාලීන මාතෘකාවක් කියලා දන්නවා. ඉතින් ඔයා මේ කොච්චර මහන්සි වෙලා කරත් මේක හීරෝ කන්ටෙන්ට් එකක් විදිහට perform නොකරන්නත් ලොකු සම්භාවිතාවයක් තියෙනවා. ඉතින් අපිට හරියටම කියන්න බෑ හීරෝ කන්ටෙන්ට් එකක් කරාම මේක අනිවාර්යෙන්ම publish වෙනවා කියලා. හැබැයි 150කට වැඩි සම්භාවිතාවයක් තියෙනවා මේ හීරෝ කන්ටෙන්ට් ඔයාගේ channel එකට ලොකු growth එකක් ලබා දෙන්න. සාමාන්‍යයෙන් අපි channel එකක regular contents දාද්දී මේ content දාන consistency එකක් තියෙනවානේ. මම කලින් videos වලත් කතා කරලා තියෙනවා මේ consistency එක ගැන. consistency එක කියන්නේ අපි හිතමු අපි videos 3ක් සතියකට දානවා කියලා. දවසක් කර දවසක් සතිය manage කරලා අපි videos 3ක් දානවා. ඉතින් මේ තුන අනිවාර්යෙන් දාන්න ඕන මොන reason එක මොන අපහසුකම තිබ්බත් එහෙම දිගින් දිගටම දාගෙන යද්දි තමයි channel එකේ consistency එකක් ඇති වෙලා වගේ channel එක grow වෙන්න පටන් ගන්න. ඉතින් මේ regular contents දාන විදියනේ. ඉතින් මේ hero content එකට consistency එකක් ඕනේද? තියෙනවද? එහෙම අවශ්‍ය නැහැ. සමහරලාට මුළු අවුරුද්දටම hero contents 5ක් වෙන්න පුළුවන්. සමහරලාට මුළු අවුරුද්දටම hero contents 2ක් වෙන්නත් පුළුවන්. සමහරලාට එකක් වෙන්නත් පුළුවන්. මේ එකෙන් ඔයාගේ channel එක ලොකු තැනකට ලොකු audience එකකට නිරාවරණය වෙන්නත් ඉඩ තියෙනවා. ඉතින් ඒක නිසා මේ hero content වලට consistency එකක් target කරන්න එපා. ඔයාට හැකි හැම වෙලාවල් වලදීම try කරන්න කාලීන topics අල්ලලා hero content එකක් plan කරලා ඔයාගේ regular content දාන අතරවාරෙදි මේ hero content එකකුත් publish කරන්න. hero content කියන්නේ මොනවාද කියලා මම ඔයාලට ලොකු explain එකක් කරානේ. හරි අපි දැන් එමු examples වලට. අපි හිතමු tech channel එකක් තියෙනවා. මේ tech channel එකේ regular videos විදිහට upload කරන්නේ unbox videos, reviews videos. අපි හිතමු ඉදිරියේදී මොකක් හරි special event එකක් එනවා. අපි ගමුකෝ Apple event එක, iPhone event එක. ඉතින් අපිට හැකියාව තියෙනවා අපේ අර regular content කරන ගමන් ටග් ගාලා මේ audience එකට වීඩියෝ එකක් කරන්න. ඒ තමයි iPhone එකේ release එකේ special features ගැන, iPhone එකේ look and feel එක මොන වගේ වෙයිද, මේකේ price එක මොන වගේ වෙයිද, අපිට පුළුවන් special content එකක් කරන්න. මොකද මේකෙන් හැකියාව තියෙනවා ලොකු audience එකක් මේ event එකට අවධානයෙන් ඉන්න නිසා අපිට පුළුවන් ඒ audience එක touch කරන්න. ඒ තුලින් අපිට හැකියාව තියෙනවා අපේ videos ලොකු audience එකකට ගෙනියන්න. ඒ වගේම ලොකු subscribersලා ප්‍රමාණයක්, ලොකු views ප්‍රමාණයක් අපේ channel එක ඇතුළට ගන්න. හරි. එතකොට ඔයාලට මෙහෙම කල්පනා වෙයි. අපි හිතමු අපි tech channel එකක් කරනවා කියලා. ලංකාවේ ගොඩක් සිද්ධ වෙන දෙයක්නේ privacy issues. ඒ කියන්නේ මොන හරි වීඩියෝ එකක් එළියට යනවා, තමන්ගේ අතිශය පෞද්ගලික දෙයක් එළියට නිරාවරණය වෙනවා. ඉතින් මේ වගේ දෙයක් අරගෙන අපේ tech channel එකේ දාගත්තොත් මොකද? කවදාකවත් එහෙම කරන්න එපා. කොච්චර කාලීන මාතෘකා තිබ්බත් ඔයාගේ topic එකට, ඔයාගේ channel එකට, ඔයාගේ category එකට match වෙන්නේ නැත්නම් ඒක ඔයාගේ channel එකේ content කරන්න එපා. එහෙම වුණොත් වෙන්නේ ඔයාට පුළුවන් කරන්න පුළුවන්, කිසි ප්‍රශ්නයක් නැහැ, කරලා subscribe views ගන්න පුළුවන්. හැබැයි ඒකෙන් damage වෙන්නේ ඔයාගේ brand එකට, ඔයාගේ channel එකේ නමට, ඔයාගේ personality එකට. මම හැමතිස්සෙම කතා කරන්නේ just YouTuber කෙනෙක් වෙන සම්බන්ධ දෙයක් නෙවෙයි. මම කතා කරන්නේ brand එකක් නිර්මාණය කරන දෙයක් ගැන. මම කතා කරන්නේ character එකක් නිර්මාණය කරගන්න දෙයක් ගැන. ඉතින් ඒක නිසා ඔයාට අදාළ නැති topics ඔයාගේ channel එකට ගෙනල්ලා වැරදි audience එකක් ඔයාගේ channel එක ඇතුළට ගෙන්න ගන්න එපා. එහෙම වුණොත් ඔයාගේ කරන content වලට ලොකු හානියක් ඔයා කරගන්නේ. අපි හිතමු මෙහෙම. ඒ වගේ මොකක් හරි ඉන්සිඩන්ට් එකක් තියෙනවා. අපි කතා කරන්නේ ටෙක් ගැනනේ. අපිට පුළුවන් privacy එක කොහොමද ආරක්ෂා කරගන්නේ? mobile device එකකින් අපේ data එළියට යන්න නැති වෙන්න කොහොමද හදාගන්නේ? අපේ accounts වල security එක කොහොමද manage කරගන්නේ? මේ විදිහේ content එකක් කරන්න අර topic එකත් පාදක කරගෙන. එතකොට ලොකු audience එකක් ඒක ගැන අවධානය ඉන්න නිසා කට්ටිය බලනවා අප්පා මටත් මෙහෙම scene එකක් වුණොත් මම කොහොමද මේකෙන් avoid වෙන්නේ? කොහොමද මේක අපි ආරක්ෂා වෙන්නේ? අපි කොහොමද phone එක save කරගන්නේ? ඉතින් අනිවාර්යයෙන්
අනිවාර්යෙන්ම ඔයාගේ content එක hero content එකක් විදිහට perform කරන්න ලොකු සම්භාවිතාවක් තියෙනවා. ඉතින් මේ hero content කියන එක මම ගොඩක් වෙලාවට experiment කරනවා. මම example එකක් දෙන්නම්. සාමාන්‍යයෙන් මගේ channel එක කියන්නේ tutorials video නේ regular videos විදිහට. ඉතින් මට හොඳ chance එකක් හම්බුණා Windows 11 event එකේදී. Windows 11 event එක මම රෑ බලලා ඒ ෂණයෙන් මම content එකක් create කරනවා. මට හැකියාව ලැබුණා ලංකාවේ පළවෙනි content එක විදිහට ඒ video එක upload කරන්න. Windows 11 වල features මොනවාද සහ event එක ගැන හොඳ video එකක් upload කරන්න ලැබුණා. ඒකෙන් මට හැකියාව ලැබුණා Windows 11 ගැන ලොකු audience එකක් බලාගෙන ඉන්න නිසා මගේ channel එක ඇතුළට ලොකු audience එකක් ගෙන්න ගන්න, මගේ content යාලට පෙන්වන්න, ලොකු subscribe ප්‍රමාණයක් ගන්න, views ප්‍රමාණයක් ගන්න මට ඒ chance එකෙන් ඊටකට ලැබුණා. ඉතින් සාමාන්‍යයෙන් මම මේක ගොඩක් experiment කරනවා. සමහර වෙලාවට මම hero content කියලා target කරන ඒවා hero content වෙන්නේ නැහැ. ඒක normally just content එකක් විතරක් වෙනවා. ඉතින් අනිවාර්යෙන්ම මේ content type එක experiment කරන්න මම ගොඩක් මේ ගැන කතා කරා. මම හිතනවා ඔයාලට ගොඩක් හොඳට පැහැදිලි වෙන්නේ නැති මොකක්ද මේ hero content type එක කියන්නේ මොකක්ද කියලා. හරි, ඊළඟට අපි කතා කරමු අපේ දෙවනි content type එක. දෙවනි content type එක තමයි hub content. මොකක්ද මේ hub content කියන්නේ? hub content කියන්නේ මම කලින් කිව්වත් වගේම අපේ channel එකේ upload වෙන regular videos. අපි tech channel එකම උදාහරණයට ගත්තොත් ඒ channel එකේ upload වෙන්නේ review සහ unboxing videos නම් ඒ channel එකේ hub content එක තමයි මේ review සහ unboxing videos. ඉතින් මේ hub content එකෙන් මොකක්ද වෙන්නේ? hub content එකට consistency එකක් ඕනේද? hub content එක තමයි අපේ channel එකේ කොඳු නාරටිය. අපේ channel එකේ දිගටම පැවැත්ම තීරණය වෙන්නේ සහ analytics සමහර වෙලාවට drop වෙවි, up වෙවි ඒකාකාරී මට්ටමකට තියාගෙන යන්නේ මේ hub content එකෙන්. hub content එකට අනිවාර්යෙන්ම consistency එකක් ඕන. මොකද අපි regular upload කරන content එක මේක නිසා. hub content එකක් අනිවාර්යෙන්ම try කරනවා සතියට videos දෙකක්වත් පුළුවන් තරම් try කරන්න නිතරම videos දාන්න. ඒක consistency එකක් ඇතුව කරගෙන යනවා නම් ඔයාගේ channel එක grow කරගන්න පුළුවන්. ඉතින් මේ අපි දාන hub content එකක් සමහර වෙලාවට hero content එකක් විදිහට perform කරන්න පුළුවන්. මම කලිනුත් ඒක කිව්වා. මේ hub content එකෙන් තමයි අපේ channel එක රේඛීව නැත්නම් ස්ථාවරව පවත්වාගෙන යන්න පුළුවන්කමක් තියෙන්නේ. මතක තියාගන්න මේ hub content එක කියන්නේ ඔයා upload කරන normal regular videos. මේ strategy එකේ අවසාන content type එක නැත්නම් තුන්වෙනි content type එක තමයි help content. මේ help content අතිශය වැදගත්. මම example එකක් දෙන්නම් මේ help content වලට. ඔයාලා දැකලා ඇති අපි YouTube එකේ මොකක් හරි search කරන්න ගියොත් අපි හිතමු අපි Photoshop ඉගෙන ගන්නවා කියලා. How to learn Photoshop, how to use crop tool, how to crop images, how to learn Premiere, how to learn cooking. මේ විදිහට අපි how to කියන form එක use කරලා තමයි ගොඩක් video search කරන්නේ. ඉතින් මේ විදිහේ content වලට අපි කියනවා help content කියලා. ඒ වගේම අපි තවත් දන්න දෙයක් තමයි YouTube කියන්නේ ලොකුම video searching platform එක. ඉතින් මේක search engine එකක් විදිහට ගත්තොත් මේක දෙවනි වෙන්නේ Google ලට විතරයි. ඉතින් මේ දෙවනි ලොකුම search engine එකේ අපි හිතමු පිරිසක් ඇවිල්ලා how to කියන form එක දාලා දේවල් search කරනවා නම් ඔයත් මේ form එකෙන් videos කරලා තිබ්බොත් අනිවාර්යෙන්ම ඔයාගේ videos උත් මේ audience එකට suggest වීමේ ලොකු සම්භාවිතාවයක් තියෙනවා. සම්භාවිතාවයක් තියෙනවා නෙමෙයි අනිවාර්යෙන්ම suggest වෙන්න ඉඩකඩ තියෙනවා. ඉතින් අනිවාර්යෙන්ම try කරන්න මේ how to කියන form එකෙන් content කරන්න. හරි, කොහොමද ඔයා help content create කරන්නේ? ඔයාට help content create කරන්න ලොකුම උදව්වක් ගන්න පුළුවන් ඔයාගේ audience එකෙන්. සමහර වෙලාවට ඔයා කරන content මත ඒ audience එක අහනවා මේ දේ කරන්නේ කොහොමද? example එකක් විතර මගේ audience එක අහනවා කොහොමද Illustrator කරන්නේ, කොහොමද After Effects කරන්නේ, කොහොමද Adobe Premiere වල මේ දේ කරන්නේ. එතකොට මට හැකියාව තියෙනවා how to කියන form එක use කරලා මගේ content හදන්න. මම ඔයාලට පුංචි example එකක් දෙන්නම් අර tech channel එකෙන්ම කොහොමද how to videos කරන්නේ කියලා. එයා සාමාන්‍යයෙන් regular upload කරන්නේ unboxing reviews වගේ දේවල් කියලා මම කිව්වනේ. ඊට අමතරව hero content උත් create කරනවා අර වගේ special events සහ කාලීන දේවල් අලලා. ඉතින් එයාට හැකියාව තියෙනවා how to record a high quality 4K video. එතකොට එයාට පුළුවන් how to capture beautiful image with iPhone 13. මේ විදිහේ how to කියන form එක use කරලා එයාගේ content කරන්න. ඒ වගේම තමයි අපි හිතමු මේ content types තුන musician කෙනෙක් කොහොමද කරොත් එයාට content කරන්න වෙන්නේ. ඉතින් එයා අපි හිතමු normal cover සහ original songs එයා regular content විදිහට නැත්නම් hub content විදිහට upload කරන්න කියලා. එතකොට එයාට හැකියාව තියෙනවා hero content විදිහට ඒ කාලේ මොකක් හරි සින්දුවක් ජනප්‍රිය වුණොත් ඒකේ cover version එකක් කරලා දාන්න. එතකොට එයාට හැකියාව තියෙනවා ගොඩක් දුරට ඒක hero content එකක් කරන්න. එතකොට මේ musician
නැත්නම් singer කොහොමද how to කියන form එකෙන් content කරන්නේ. අපි හිතමු මේ singer ට හොඳට guitars play කරන්න පුළුවන්, හොඳට සින්දු කියන්න පුළුවන් නිසානේ එයා singer කෙනෙක් වෙලා තියෙන්නේ. එතකොට එයාට පුළුවන් කොහොමද vocal train එකක් කරගන්නේ ගෙදරදීම. සහ කොහොමද ගෙදර ඉඳන්ම guitar practice කරන්නේ, guitar එකක් train කරන්නේ, කොහොමද guitars play කරන්න පුරුදු වෙන්නේ. මේ විදිහට how to කියන form එක දාලා එයාට content කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් මේ විදිහට තමයි help කියන content type එක අපේ channel එකක කරනවා නම් කරන්න idea එකක් ගන්න. මේ help content වලට consistency එකක් තියෙනවද? නෑ. මේකට consistency එකක් අවශ්‍ය නැහැ. මේක අපිට නිදහසේ upload කරන්න පුළුවන්. ඒ වගේම තමයි audience එක අහන දෙයකට අපිට උත්තර දෙන්න ඕන නම් special video එකකින් අපිට පුළුවන් how to video එකක් කරන්න. ඒ වගේම අපිට හිතෙනවා නම් යම් කිසි විදිහකින් මේ YouTube කියන search engine එකේ නැත්නම් video search platform එකේ මෙන්න මේ දේවල් තමයි මේ කාලෙදි මේ අය search කරන්නේ. ඉතින් අපිට පුළුවන් මේ විදිහට අපේ audience එකේ ideas උත් අරගෙන ඒ වගේම තමයි අපි research කරලා හොයාගන්න දේවල් වල ideas උත් අරගෙන how to කියන form එකෙන් video කරන්න. ඒ වගේම තමයි තවත් පුංචි දෙයක් කියන්න ඕන. education channel වලට මේ hub content එක සහ help content කියන එක දෙකක් විදිහට බලපාන්නේ නැහැ. මොකද සාමාන්‍යයෙන් මගේ channel එක ගත්තොත් මම කොහොමත් how to කියන content තමයි create කරන්නේ. ඉතින් මගේ hub content එකත් ඒක help content එකත් ඒක. education channels විදිහට අපිට perform කරන්න පුළුවන් hero content එක විතරයි. මොකද අර දෙක එකක් වගේ යන නිසා. ඒ වගේම තමයි අපි වස්ති සහ විනී කියන YouTube channels දෙක ගමුකෝ. ඉතින් මෙයාලා මාසෙන් මාසෙට වගේ එයාලගේ hub content එකක් විදිහට තමයි එයාලගේ main content එක upload කරන්නේ. හැබැයි මේක perform කරන්නේ hero content එකක් විදිහට. ඒකට reason එක තමයි මෙයාලට ලොකු audience එකක් ඉන්නවා සහ ලොකු පිරිසක් එයාලා කරන content type එක බලන්න ආසාවෙන් ඉන්න නිසා එයාලා hub content එකක් විදිහට එයාලගේ content එක upload කරත් ඒක perform කරන්නේ hero content එකක් විදිහට. ඉතින් මම විශ්වාස කරනවා අද මම මේ කතා කරපු YouTube strategy එකෙන් ගොඩක් දේවල් ඉගෙන ගන්න ඇති කියලා. ඉතින් මේ strategy එක ගොඩක් දෙනෙක් use කරන strategy එකක් නැත්නම් උපාය මාර්ගයක්. ඉතින් මොන type එකේ content කරත් අනිවාර්යෙන්ම මෙන්න මේ category 3 යටතේ videos කරන්න try කරන්න අනිවාර්යෙන්ම ඔයාට ගොඩක් දුරට success වෙන්න පුළුවන් YouTube තුලදී. ඉතින් මේ content types තුනම ඔයාට help වෙන්නේ නැහැ success වෙන්න. ඔයාගේ මහන්සිය, ඔයාගේ creativity එක, ඔයා මොකක්ද audience එකකට out කරන්නේ, ඔයා මොකක්ද දෙන්නේ කියන එක මත තමයි try කරන්න නිතරම hero content කරන්න. ඉතින් මම තා පුංචි example එකක් දෙන්නම් මගේ hero content එකකට. මම සාමාන්‍ය normally regular videos කර ඉඳලා මම video දෙකක් upload කරා. Adobe Premiere විනාඩි 15 ඉගෙන ගමු කියලා වීඩියෝ එකක් සහ Photoshop විනාඩි 20න් ඉගෙන ගමු කියලා වීඩියෝ එකකුත්. ඉතින් මේ වීඩියෝස් දෙක මගේ අනිකුත් වීඩියෝස් වලට වඩා ලොකු hit එකක් වුණා. එකකින් ලොකු audience එකක් මගේ YouTube channel එක ඇතුළට ආව සහ මගේ content බලන්න ගොඩ දෙනෙක් viewers ලා විදිහට එකතු වෙලා ඉන්නවා. ඉතින් මේ විදිහට try කරන්න වාගේ regular contents වලට අමතරව special දේවල් කරන්න. ඒ වගේම තමයි help content එකක් use කරන්න. how to කියන form එකෙන් කවුරු හරි දෙයක් search කරොත් ඔයාගේ channel එකෙත් අනිවාර්යෙන්ම දෙයක් ඒ search result එකේ appear වෙන විදිහට content create කරන්න. ඒකට refer කරන්න ඔයාගේ audience එකේ තියෙන requirements උත් ඒ වගේම මේ දවස්වල මිනිස්සු මොනවාද search කරන්නේ ඔයාගේ topic එක සම්බන්ධව. ඒ දේවල් සම්බන්ධයෙන්ුත් how to කියන form එකෙන් නැත්නම් help content කරන්න try කරන්න. ඉතින් මේ strategy එක ගැන ඔයා දැනන් හිටියද සහ ඔයා නොදැන හරි මේ විදිහටද content කරලා තියෙන්නේ. මේ හැම දෙයක්ම අපි දැනුම සඳහා comment section එකේ share කරගමු. අනිවාර්යෙන්ම comment කරන්න. ඉතින් ආයෙත් අලුත් episode එකක් අරන් එනකන් මම sign out වෙනවා. මම ස්ටීෆන් ෆර්නැන්ඩස් ඔයාලා හැම දෙනෙක්ටම සුබම සුබ දවසක්. So he's been looking for somebody who could save him instead of searching inside for what they gave him. A strong will, strong mind causes mayhem. We could change the world, change times, rearrange them. Staying on pace, running the race. Life is a chase, I don't want a place, I wanna be first. Work till it hurts, dehydrated thirst till I'm in a hearse.